House of Gunmetal. මරුවට අතබනන කැකලේ ඔය හරහා එකුට මෙකුට යනවා කියන්නේ කරන්න දෙයක් නැතිකමට සිද්ධ වෙන දෙයක්. ලී කඳන් උඩ එහාට මෙහාට මරබයේ ගමන් කරලා සිද්ධ වෙච්ච අනතුරු ගන්න මෙච්චරයි කියලා කියන්න බෑ. වැහි දිනවලදී මේ අනතුරු දෙගුණ තෙගුණ වෙනවා. මේ බදුල්ල මීගහ කිවුල ප්‍රදේශවල එකම් කොට්ටාසේ සූර්යකොල්ලේ සිට බොරුකුඹුර හරහා මීගහ කිවුලට ළඟා වීමට ඇති කෙටිම මාර්ගයයි. පිටමාවර ප්‍රධාන මාර්ගයෙන් ඇවිල්ලා කළුවල කෙරවනවා අතුරු මාර්ගය. මේ මාර්ගයෙන් එකොට මෙකොට වෙන විශාල පිරිසක් ඉන්නවා. හේදලු අපි කරවරෙන් ගේන්න ඕන නැත්තම් ප්‍රධාන මාර්ගයට. පිටමාරුව මීගහ කිවුල ප්‍රධාන මාර්ගයට ළඟා වෙන්න තියෙන කෙටිම මාර්ගය තමයි මේක. කළුවල දැවට ගහරාව කිරමනාව ආදී ගම්මානවල ගම්මු ගැබිනි මව්වරු ලෙඩට දුකට පත්වෙන දරු පැටව ඕනෑම කෙනෙක් ඕනෑම හදිස්සියකදී කඳක තියන් හරි නගරයට තමන්නේ මේ කෙටි මාර්ගයෙන් දෙලකින් වරගෙන අපි ස්පිරිතාලට යන්න දැන් මෙහෙමයි අවුරුදු ගාණක් තිස්සේ මේ මැතිවරණයේදීත් පාලමක් දෙනවා කියලා බොහෝ පොරොන්දු ලැබුණත් හැමදාම වගේ පොරොන්දු එක තැන කියලායි ගම්මු කියන්නේ ගොඩක් කිව්වා දුන් දෙන්න අසම් කරනවා හැමදාම චන්දිකාල් කියන හදා දෙන්නම් කියලා මම තාම හදා දීලා නැහැ අපි කොච්චර දක්ෂුණා තරන්නේ අපිට වැහි කාලේට අපිට මේ පාලමක් නැතුව අපිට යන්න බෑ සමහර දවස්වලට අපි සපත්තු ගලවගෙන ඒගොල්ලන්ට ඇවිල්ලා අපි සපත්තු දාගෙන ආපහු මේ ස්කෝඩ් යන්නේ සති ගණන් ස්කෝඩ් යන්නේ තුව ගෙවල් වලට වෙලා ඉන්නවා ආලුවා පන්ති ආදි පාලමෙන් බිමට වැටනා එදා පන්ති දවසක් එදා ඊට පස්සේ අපි පන්ති ගියෙත් නැහැ ගම්මැද්දේ ජනතාවයි එකතු වුණොත් මේක සුළුතයක් නෙවෙයිද ඒ නිසාම ගම්මු එකතු වෙලා ගම්මැද්ද සවිය පිහිටුවා ගත්තා ගමුන්ගේ බලාපොරොත්තුව ඉක්මනින්ම පාලම හදාගන්න ගම්මැද්ද වැඩසටහන හරහා අපිටත් යමක් කරගන්න තියෙනවා නම් කොච්චර හොඳද කියලා අපි බොහෝ වාරයක් හිතලා තියෙනවා ගම්මැද්ද සවිය කියන ශක්තිමත් සමිතියක් දැන් අපි පිහිටුවාගෙන තියෙනවා මේ වෙනකොට මේ පාර සකස් කරගෙන ඒගොල්ලන්ගේ ගම්මාන වලට වාහන යන්න පුළුවන් තත්ත්වයට හදාගෙන තියෙනවා හදාගත්තු පාරට ප්‍රධාන වශයෙන්ම තියෙන බාධකයක් තමයි මේ පාලම Voice of